ඒලයි මම හිතන්නේ. අසන්ත. මම හිතන්නේ මෙහෙමයි. උඩ පන්දු අතරිනවා කියන්නේ ඕනම තරඟයක යම් කිසි කියන්නේ අපි පස්සට යනවා. මොකද බෝලගේ අර අර මොරාල් එක අපි කියන්නේ ඒක නැති වෙනවා. ඉතින් කවුරුවත් කියන්නේ උමනාවෙන් උඩ පන්දු අතරින් නැහැ. කන්ඩිෂන්ස් ටිකක් අමාරුයි. මම දැක්කා අනිත් තරඟවලදීත් යම් සාමාන්‍ය විදියට කියන්නේ සාමාන්‍ය විදියට නෙමෙයි අසාමාන්‍ය විදියට උඩ පන්දු ගිලිහෙනවා. ඒ කියන්නේ රාත්‍රියේදී ඔස්ට්‍රේලියාවේ කියන්නේ මම හිතන්නේ පොඩි පින්න ගතියකුත් ඇති. ලයිට්ස් එක්ක බෝලේ උඩ ගියාම ටිකක් අමාරුයි සීතලයි. ඉතින් ඕනම මැච් එකක උඩ පන්දු කියන්නේ අර ගොඩක් ඉම්පෝර්ටන්ට්. ඒක අතාරිනවා කියන්නේ අපි ආයෙත් පස්සට යනවා. හැබැයි මම දන්නවා ක්‍රීඩකයෝ කවුරුවත් කියන්නේ උමනාවෙන් අතාරින්නේ නැහැ. ලොකු එෆර්ට් එකක් දානවා. අර එෆර්ට් එකක් නොදා අපි අර හැංගෙන්න හදනවා කියන්නේ අර එහෙම එකක් අපි දැක්කේ නැහැ. ලොකු එෆර්ට් එකක් දැම්මා.